සියලු දෙනාටම සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. Thissa and Isuri YouTube channel එකෙන් මම ඉතින් ඔයාලගේ අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ගොඩක් අය අහලා තිබුණා මේ දැන් මටයි මහත්තයාට දෙන්නටම ඇස් පේන්නේ නැහැ. ඉතින් ඇස් පේන්නේ නැතුව කොහොමද දැන් දරලිප පත්තු කරගන්නේ? අන්ධ අය වැඩ කරන විදිහ ඒ දේවල් ඔයාලා අවබෝධ කරගත්තාම ඔයාලගේ අපේ අතර තියෙන දුරස්භාවය නැති වෙලා යනවා. ඒ වගේම අපි ගැන අවබෝධ වුණාම අපිටයි ඔයාලටයි ගනුදෙනු කරන්න ලේසියි. ඉතින් අපි වීඩියෝ එකට යන්න. දැන් වටක් එක දරලිපේ හැදෙනකන් මම බලුවේ මේ සෝයකුත් හදන්න. අද ඉතින් ඉක්මනට කැම ටික හදන්න ඕනේ. මොකද අපේ කට්ටියටම බඩගිය වෙලා දැන් ඒ නිසා ඉතින් මම දැන් 3-5 ටිකක් දානවා සෝයකට. ගොඩක් අය අහන තව ප්‍රශ්නයක් තමයි කොහොමද 3-5 හඳුරන්නේ කියලා. මම කොහොමත් මේක නහය ළඟට කරලා බලනවා මේ 3-5 ටික මිරිස් ටික කියන්නේ ගොඩක් නහය ළඟට නෙමෙයි. එහෙම කරලා බලන්නත් පුළුවන්. ඕනේ නම් වෙනස් බෝතල් වලට දාලා වෙනස් බෝතල් වලට 3-5 දාලා ඒ කියන්නේ අපිට අතට අහු වෙන විදිහට අපි හිතමු එක එක හැඩවල බෝතල් වලට එහෙම දාලා තියාගන්නත් පුළුවන්. ඉතින් එහෙම මට ඕනෙන්නේ මොකද මට මේ දේවල් පුරුයිනේ හැමදාම කරලා මගේ 3-5 බෝතල් මිරිස් බෝතල් කොතනද තියෙන්නේ කියලා මම දන්නවා. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ දැන් අන්ධ කෙනෙක්ගේ ගෙදරකට ගිහිල්ලා මොනවා හරි බඩුවක් ගත්තොත් අනිවාර්යයෙන් මේ බඩු ඒ තියෙන තැනම තියන්න ඕනේ. මට නම් වැඩිපුරම තරහ යන දේ තමයි මගේ ගෙදර බඩු එහාට මෙහාට කරලා කවුරු හරි තිබ්බොත් අපි හිතමු 3-5 බෝතල් තියෙන රාක්කි උඩ මන් තියන්නේ. ඉතින් ඒතන නැතුව මිරිස් බෝතලේ වෙන තැනකින් වෙන මේසයක් උඩකින් තිබ්බොත් අපිට හොයාගන්න බෑ. ඒ නිසා ඉතින් ඇස්පේනේ නැති දෙන්නෙක් ඉන්න ගෙදරකට හරි ඇස්පේනේ නැති කෙනෙක්ගේ ගෙදරකට ගිහිල්ලා එයා උයනවා නම් එයා වැඩ කර ගන්නවා නම් එයාගේ ඒ මොන හරි ඔයාලා කරනකොට ගොඩක් වෙලාවකට මම ඉස්සර අපේ අම්මයි තාත්තයිත් එක්කත් ටිකක් මට තරහ යනවා. මොකද එයාලා බඩුවක් ගත්ත තැනින් ඒක තියන්නේ. මම ඉතින් දැන් ඔන්න ලුණුයි මිරිසුයි 3-5යි දැම්මා. දාලි ඉවරයි. දැන් මම මේක හොඳට අත ගන්න ඕනේ. හොඳට මේක අත ගන්න. ඊට පස්සේ දැන් මම තාච්චි රිපේ තියලා තාච්චිට තෙල් ටිකක් දානවා නේද. තව දෙයක් කියන්න ඕනේ මේ දැන් මම ගෑස් ලිප පාවිච්චි කරනකොට ගෑස් ලිප පත්තු කරගත්තාම ගෑස් ලිප නම් ඇත්තට දර ලිපට වඩා ලේසියි. කොහොමද ගින්දර පාලනය කරගන්නේ කියලා අහුවොත් ඒකත් අපිට පුළුවන් මෙහෙම උඩින් මේක පත්තු කරලා උඩින් බලන්න. ඒ වගේම ගෑස් එක කියනවා නිකන් ගාන සද්දයක්. ඒක දැන් ගින්දර වැඩි වුණාම මේක වැඩි අඩු වෙනකොට ඒ කියන්නේ ගෑස් වෙනස් මේ බලන්න අඩු වෙනකොට මම අඩුම කරලා පෙන්නනවා. ඔය අඩුම කරලා පෙන්නන්නේ. ඉතින් අඩු වුණාම මට ඕන මේක මෙහෙම අල්ලන්නත් පුළුවන්. ඔය ගන්නට බලන්නත් පුළුවන්. ඒ අර මගේ දැන් ඒ සද්දෙන් තමයි මම හොයාගන්නේ කොහොමද ගෑස් එකේ ගින්දර අඩු වෙනවද වැඩි වෙනවද. ඒක තව චුට්ටක් ෂුවර් කරගන්න මම මෙහෙම උඩින් අල්ලලා බලන්න. තියලෙන් තෙල් එකපාර බෝතලෙන් දාන්න බෑ. ඒ නිසා මේ හැන්දට තෙල් ටිකක් අරන් දානවා. මේ මං ඉස්සර මංගාව තිබ්බ ඔය පැන්ඩෝල් සිරප් වල පොඩි කප් බෙහෙත් මනින චූටි කප් එක ඒ බෙහෙත් බෝතලේ එක බෙහෙත් සිරප් එක කියන පොඩි කප් එක කින් තමයි මං තෙල් දැම්මේ. ඊට පස්සේ මට මෙෂරින් කප් සෙට් එකක් හම්බ වුණා. අපි චුට්ටක් දානවා තෙල් රස් වෙනකොට පොඩක් සද්දය ඇහෙන්න.
ඒ වගේම කියන්න ඕනේ දැන් ලංකාවේ දෘෂ්ටාබාධිත අයට තමයි කිසිම පහසුකමක් නැති මියකොට ඒවලට පිට රටවල් වල වෙන රටවල් වල තියෙනවා එක එක ඩිවයිස් කොච්චර බින්දර පත් වෙනවද ඒවා ඒ කියන්නේ ටෝකින් ස්මාර්ට් ඩිවයිස් ඉතින් ඒකට වුණා ඒක කොච්චර පත් වෙනවද ඊට පස්සේ කොච්චර උෂ්ණත්වයක් තියෙනවද ඒ වගේ දේවල් බලන්න පුළුවන් තර්මෝමීටර් එක පවා තියෙනවා ටෝකින් එකක් ඔයාලට බ්ලයින්ඩ් කිචන් අයිටම් කියලා නෙට් එකේ සර්ච් කරොත් හොයන්න පුළුවන් ඒවා. ඉතින් අපේ රටේ ඉන්න දෘෂ්ටාබාධිත කාන්තාවන්ට මේකක්වත් නැතුව පුංචි අපිට ආවේනික ක්‍රමවලට සහ හිතේ හොදිසියට තමයි වැඩ කරන්න වෙන. දැන් උන අපිටික පිපිරෙනවා. ලැබුණු දාන්න කලින් මට අමතක වුණා මුදුළු විභාගය දාන්න ඕනේ. බල ටිකක් ඉවර වෙලා. අපිට ඒ වගේ උපකරණ නැහැ. මම දැක්කා මල්ටි කුකර් එක එතකොට oven එක ඔක්කොම ටෝකින් software එකනේ. අර ෆෝන් එකේ වගේ ටෝකින් software එක තියෙන දේවල් තියෙනවා ඒ රටවල. ඉතින් හරි පහසුයි එහෙම දෙයක් තිබ්බනම්. ඒ කිසිම දෙයක් නැතුව තමයි අපේ රටේ ඉස්සරහට අය වැඩ කරන්නේ. යන්නේ වගේ දේවල් කරගන්න. තේසි නෑ මේ කරන දේවල්. මේ අඩ ගුරු වෙන්න ඕනේ. සමහරවිට පොඩ්ඩක් අසිස් වෙනවා. සෝයා ටිකක් දානවා. මේ වගේ දේවල් ඉතින් හිතේට කරලා මුරුණාම එච්චර ප්‍රශ්නයක් නෑ. සෝයා එක මෙහෙම තැන්වලම වතුර විතරක් දාන්න. සෝයා එක තව ටිකක් කලවම් කරලා පොඩ්ඩක් තැම්බෙන්න ආවෙන්න. ඉතින් අද ගෙදර ලොකු දේවල් ගොඩක් නෑ කර්මින්සාරාමට ඒ වගේ දේවල් නෑ. ඉක්මනට හදාගන්න ඕනේ ඒවා හොය ඉතින් දැන් ඔයාලට තිබ්බ ප්‍රශ්න මේ විසඳුණා කියලා හිතෙනවා. ඇත්තටම ගොඩක් සන්තෝෂයි අපේ වීඩියෝස් බලනවට. ඒ වගේම කියන්න ඕනේ මේ වීඩියෝස් අපිට කරලා දෙන්නේ පොඩි පුතාලා 3 දෙනෙක් ඉන්නවා. දෙන්නෙක් A-level කරනවා. ඉතින් යාලා තමයි වීඩියෝ කරන්නේ. අද මේ වීඩියෝ එක කරන්නේ මට උදව් කරන පොඩිම සමාජිකයෙක්. එයාලා කැමතිත් නෑ ගෝ එයාලගේ නම් කියනවාට ඒ වුණාට මේ වීඩියෝස් කරන්න මේ විදියට ඔයාලට මේ දේවල් පෙන්වන්න අවස්ථාව හම්බ වෙන්නේ මේ පොඩි පුතාලා 4 දෙනාත් එක්ක විශේෂයෙන්ම අද කරන්නේ මේ අවුරුදු 10 විතර පොඩි පුතෙක්
ඉතින් එයා තමයි මට වීඩියෝ එක කරලා දෙන්නේ. එයාගේ නම නෙතිගු පුන්සර. ඉතින් එයාට බොහොම ස්තුතියි පුතේ මේ විදිහට මට උදව් කරනවට. මේ ඒ වගේම තව අපේ YouTube channel එක පටන් ගත්ත මුල් වෙච්ච A-level ක්ලාස් එකේ ඉන්න පුතාලා 3 දෙනෙක් ඉන්නවා. එක්කෙනෙක් තමයි සහන් මధుවන්ත, අනිත් එක්කෙනා සඳුන්, අනිත් එක්කෙනා සවිඳු, අනිත් පුතාගේ නම මතක නෑ. මම එකට ඊළඟ වීඩියෝ එකේදී කියන්නම්. දැන් වීඩියෝ එකකින් වීඩියෝ එකට මම ඊට පස්සේ කවුද මගේ වීඩියෝස් ටික කරන පුතාලා කියලා මම කියනවා. ඒ වීඩියෝ එක කරන එක මම මේ වීඩියෝ එක කරේ මට උදව් කරන පුංචිම අපේ YouTube channel එකට උදව් කරන පුංචිම සමාජිකයා තමයි නෙතිඳු. ඉතින් නෙතිඳු තමයි මේ වීඩියෝ එක කරන්නේ. මේ පුතාලා 3-4 දෙනා තමයි මේ channel එකේ වැඩ ටික ඔක්කොම කරන්නේ. බොහොම ස්තුතියි මේ ඔක්කොන්ටම. නැත්තම් ඔයාලට මේ විදිහට මට වීඩියෝස් කරන්න වෙන්නේ නැහැ, පෙන්වන්න වෙන්නේ නැහැ. ඉතින් ආපහු දවසක හම්බ වෙමු. තව මොනවම හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න. මම කැමතියි එහෙම අහනවට. එහෙම අහලා අපි ඔයාලා අපි ගැන දැනගන්න පුළුවන් ඕන දේවල්, දැනගන්න කැමති දේවල්, ඕන දෙයක් මේ වීඩියෝස් වල කමෙන්ට් කරන්න. මන් දන්න දෙයක් නම්, මට පුළුවන් දෙයක් නම් මං කියන්නම් මං කොහොමද මේ දේවල් කරන්න කියලා. ඉතින් ඒ වගේම අනිත් අයට බලන්න මේ වීඩියෝස් ෂෙයා කරන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ආයෙත් තව වීඩියෝ එකකින් හම්බ වෙමු.